සුබ දවසක්. මේ වෙනකොට ඔයාලා දන්නවා HTML වලින් ඉතාමත් නිර්මාණශීලීව වෙබ් පිටු සකස් කරගන්න. අද දවසේදී මම සූදානම් වෙලා ඉන්නේ මේ විදිහට ඔයාලා නිර්මාණශීලීව හදාගත්තු වෙබ් පිටු කිහිපයක් එකම වෙබ් පිටුවක ප්‍රදර්ශනය කරන්නේ කොහොමද කියලා පැහැදිලි කරන්න. මේ තියෙන්නේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන HTML වෙබ් පිටුවක අපි ප්‍රධාන වශයෙන් අන්තර්ගත කරන ටැග් ටික. HTML head සහ body tag. හැබැයි අපි මේ කියන කොටසේදී එහෙම නැත්නම් මේ frame set කියන රාමුවේදී අපි body tag එක ඉවත් කිරීමක් සිද්ධ කරනවා. ඔන්න විශේෂම කරුණ තමයි අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන body tag එක මෙතනදී ඉවත් කරගන්න ඕනේ. ඒ වගේම මම තව දෙයක් ඔයාලට පැහැදිලි කරන්න. මම පොඩ්ඩක් මිනිමයිස් කරනවා මේ notepad එක. මේ වෙනකොට මම මේ විදිහට අන්තර්ගත කරන්න කලින් සකස් කරගත්තු වෙබ් පිටු 4ක් භාවිතා කරනවා. එහෙනම් ඔයාලත් මේ විදිහට එකතු කරලා වෙබ් පිටු අන්තර්ගතයක් හදන්න යනවා නම් අනිවාර්යයෙන්ම ඊට කලින් ඒට අදාළව ඔයාලා එකතු කරගන්න යන වෙබ් පිටු ටික සාමාන්‍ය පරිදි සකස් කරගෙන තියාගන්න ඕනේ. එතකොට මම අද දවසේදී වෙබ් පිටු 4ක් සම්බන්ධ කරගෙන නව වෙබ් පිටුවක් සකස් කරන්න සූදානම් වෙලා ඉන්නවා. ඒ කරන ආකාරය ඔබට පැහැදිලිව කියලා දෙන්නත් සූදානමින් ඉන්නවා. හරි, අපි පාවිච්චි කරන්නේ body tag එක වෙනුවට අලුත්ම tag එක තමයි frame set. F R A M E S E T එකවරම ටයිප් කරගන්න ඕනේ frame set කියලා. මේක තමයි body tag එක වෙනුවට අපි පාවිච්චි කරන්නේ. ඒ වගේම ඔබට මතක තියෙනවා නම් අපි table එකක සටහන් කිරීමක් සිද්ධ කරේ row by row. එහෙම නැත්නම් පේලියෙන් පේලිය. ඒ වගේ මේ frame set එකත් අපි පේලියෙන් පේලිය තමයි මූලික වශයෙන් සටහන් කරන්නේ. මම කොටස් 4කට මේක වෙන් කරගන්න සූදානම් වෙන්නේ. පේලි දෙකකට එක පේලියකට කොටස් දෙකක් වශයෙන්. එහෙම නැත්නම් තීරු දෙකයි පේලි දෙකයි වශයෙන් තමයි නිර්මාණය කරන්න සූදානමින් ඉන්නේ. වෙනස්කම් කරන්නම්. මූලික වශයෙන් මගේ අරමුණ මේ විදිහට frame set එක තීරු දෙකක් සහ පේලි දෙකක් හැටියට නිර්මාණය කරන්න. ඉතින් මම මේ frame set එකේ මුලින්ම අර කිව්වා වගේ පේලි දෙකකට වෙන් කරගන්න සූදානම් වෙන හින්දා මෙතන rows දෙකයි කියලා අර්ථ ගන්වනවා. හැබැයි මෙතනදී අපි ටේබල් එකේ වගේ මට පේලි දෙකක් ඕනේ කියලා නෙමෙයි සටහන් කරන්නේ. අපි වෙබ් පිටුවෙන් කොපමණ ප්‍රතිශතයක් පේලි දෙකට වෙන් කරනවද කියලායි සටහන් කරන්නේ. මම සාමාන්‍යයෙන් කිව්වොත් උදාහරණයකට ඔන්න මම මේ frame set එකේ row එක වෙනස් කරනවා. උඩු කොම ඇතුලේ සටහන් කරනවා 150 හා 150 බැගින්. ඒ කියන්නේ මගේ මේ පේලි දෙකකට වෙන් වෙන්න ඕනේ හරියටම හරි ගානට 150 ගානේ කොටස් දෙකකට තමයි මගේ පේලි වෙන්වීම සිද්ධ වෙන්න ඕනේ කියලා මේ විදිහට මම frame set එකේ row කොටස් දෙකකට වෙන් කරගන්නවා. හරි, මම මේක පෙන්නන්න වැඩි දුරටත් පින්තූරයක්ම ආශ්‍රය කරගෙන මම මේ විදිහට තමයි මගේ වෙබ් පිටුව සකස් කරන්න යන්නේ. වෙබ් පිටු 4ක් මේ විදිහට සමානව සම්බන්ධ කරන්න සූදානමින් ඉන්නවා. මේ අපි අදහස් කරේ එහෙම නැත්නම් frame set row හැටියට අදහස් කරලා තියෙන්නේ මේ විදිහට පේලි දෙකකට මේක වෙනස් වෙනවා සමාන කොටස් දෙකකින්. ඒකින්ද තමයි 150 ගානේ යොදාගෙන තියෙන්නේ. මේ සම්පූර්ණ පිටුවෙන් සමාන කොටස් දෙකකට මේ විදිහට පේලි වෙන් කරලා තියෙනවා කියලා විතරයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. හැබැයි මේ පේලි වලට යොදා ගන්න ඕන වෙබ් පිටු පිළිබඳව අපි තාම සටහන් කරලා නැහැ. ඒකින්ද මම මේ විදිහට row දෙකක් යටතේ සටහන් කරන වෙබ් පිටුත් මම කිව්වා මෙතන තියෙන්නේ පේලි දෙකක් කියලා විතරයි තාම. හැබැයි එක පේලියකට මම ආයෙත් වෙබ් පිටු දෙකක් සටහන් කරනවා. එතකොට එහෙනම් මේ පේලිය කොටස් දෙකකට වෙන් කරන්න ඕනේ. ඒකට අපි කියනවා මේ විදිහට තීරු දෙකකට වෙන් කරනවා කියලා. එහෙම නැත්නම් columns දෙකකට වෙන් කරනවා කියලා. යම් තාක් දුරට ඔබට ටේබල් ගැන මතකයක් මෙතනට වැදගත් වෙනවා. හරි. එහෙනම් අපි කොටස් දෙකකට බෙදාගෙන ඉන්නවා. ඒකෙනුත්
පළවෙනි කොටස මම මේ විදිහට නැවත කොටස් දෙකකට බෙදා ගන්නවා. පළවෙනි කොටස කියලා වෙනම අදහස් කරන්න ඕනේ. මුලින්ම සටහන් කරන කොටස පළමු කොටස හැටියට එයාලා තෝරගන්නවා. එහෙනම් අපි මේක ඇතුලේ ආය ෆ්‍රේම් එක වෙන් කරන්න ඕනේ. හින්දා ආය අපි මේක ඇතුලේ ෆ්‍රේම් එකක් වෙන් කරනවා. ෆ්‍රේම් සෙට් කියලා. නැවතත් මම ටැග් එකක් විවෘත කළා. ෆ්‍රේම් set කියලා සඳහන් කරනවා. මම චුට්ටක් මේ කොටස වෙන් කරගන්න. එතකොට පැහැදිලි වෙයි. මම ටැබ් එකකින් මොන්න frame set එක වෙන් කරනවා. මෙතන කරන්නේ අපි පළවෙනි කොටස. එහෙම නැත්නම් අර පළවෙනි 150ට අදාළ කොටස නැවත කාණ්ඩ කිරීමක් සිද්ධ කරනවා. එතකොට ඒ කොටස frame set columns කියලා තමයි සටහන් කරන්නේ. frame set calls rows calls. එතකොට frame set එකේ calls තියෙන 100ට 100 ඒ කියන්නේ පළවෙනි කොටසට අදාළ කොටස නැවත මම මෙතනදී මේ තියෙන විදිහට නම් සමානව තමයි කොටස් දෙකකට බෙදලා තින්නේ. ඒකින්ද මම ඒ කොලම් එක නැවත 150 වශයෙන් මේ විදිහට වෙන් කර ගන්නවා. මේක අපි කරාට පස්සේ තවදුරටත් ඔයාලට පැහැදිලි වෙයි මේ මොනවාද මේ කියන්නේ මොකද්ද මේකෙන් උනේ කියලා. හරි. එහෙනම් මේ තියෙන්නේ පේලි දෙකකට වෙන් කර ගැනීමයි rows කියලා 150 ඒකෙනුත් පළවෙනි කොටසට අදාළ කොටස නැවත ප්‍රධාන කොටස් දෙකකට එහෙම නැත්නම් සමාන කොටස් දෙකකට වෙන් කරපු හින්දා ඒක කොලම් වශයෙන් තීරු වශයෙන් කොටස් දෙකකට තීරුගත කරපු හින්දා සමානව 150 කියලා මෙතන සටහන් කරලා තියෙනවා. එහෙනම් අපි මේ 150 යොදාගන්නේ මොනවද කියලා සටහන් කරන්න ඕනේ. එහෙම නැත්නම් මොනවද අපේ වෙබ් පිටුවල නම් කියලා අපි සටහන් කරන්න ඕනේ. එතකොට තමයි ඒ අදාළ විදිහට මේක නිකන් ලින්ක් වීමක් වගේ තමයි සිද්ධ වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. එතකොට අපි නැවත සටහන් කරනවා මේ frame set එකට අදාළව HTML පිටු සටහන් කිරීමට අපි frame කියන කොටස යොදා ගන්නවා. මේ විදිහට ටැග් එකක් විවෘත කළා මම frame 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 කියලා සටහන් කරනවා. ඔබට මතක ඇති පින්තූරයක් යම්කිසි තැනකින් අරගන්නවට අපි කිව්වා img src එහෙම නැත්නම් source එක හැටියට. මේකේ frame එකේ source එක කියලා කියන frame src කියලා සටහන් කරනවා. එතකොට මම මේ පළවෙනි තීරුව හැටියට යොදාගන්නේ සමානයි උඩුකම ඇතුලේ html1.html කියන වෙබ් පිටුව තමයි මම පළවෙනි කොටසට. එහෙම නැත්නම් මෙතන ඔබට පේනවා නම් මේ කහ පැහැති කොටස වෙනුවෙන් මම යොදා ගන්න සූදානම් වෙන්නේ මගේ html1.html කියන වෙබ් පිටුව. ඉතින් මේ විදිහට සකස් කරලා ඊට පස්සේ මම ඒ කොටස මේ විදිහට ටැග් එක ක්ලෝස් කරනවා. ඒ වගේම ඊට අදාළව අනිත් කොටස හැටියට මම යොදාගන්නේ frame src සමානයි. ඒකට මම යොදාගන්නේ html2.html කියන ටැග් එක මේ විදිහට ඒකත් මම මේ විදිහට ආවරණය කරනවා. අපි මේ කොටසට අදාළව ප්‍රතිඵලය කොහොමද කියලා බලමු. මම නැවත මතක් කරන්න මෙතන HTML1 කියලා මම පින්තූරකින් සටහන් කරපු කොටසට මම නිර්මාණය කරපු HTML1 කියන වෙබ් පිටුව එන්න ඕනේ. HTML2 කියලා සටහන් කරපු මේ කොටසට මම විසින් නිර්මාණය කරපු HTML2 කියන වෙබ් පිටුවට පැමිණෙන්න ඕනේ. අපි බලමු මේ විදිහට මේක නිර්මාණය වෙනවද කියලා. මම ෆයිල් ගිහිල්ලා සේව් කරලා මේ විදිහට අපි වෙබ් පිටුව හරහා මේක ඕපන් කරලා බලමු. දැක්කද ඔබට පේනවා ඇති මම කොටස් දෙකකට වෙන් කරපු එක. ඔන්න මම එක කොටසකත් HTML1 පිටුවත් අනිත් කොටස HTML2 පිටුවත් නිර්මාණය වුණා. අපි දැන් ඔබට ප්‍රශ්නයක් වෙනවා මම පේලි දෙකකට වෙන් කරා හැබැයි මේක සම්පූර්ණයෙන්ම ඇවිල්ලා කියලා. ඒ වෙන්නේ මම පැහැදිලි කරන්නම්. අපි තාම සටහන් කරලා තියෙන්නේ මෙන්න මේ 150 එහෙම නැත්නම් මම කිව්වා වගේ පළමු කොටසට අදාළව වෙබ් පිටු දෙක පිළිබඳව විතරයි දැනුවත් කරලා තින්නේ. ඒකයි මේ පිටු දෙක ආවේ. අපි දැන් අනිත් කොටස නිර්මාණය කරමු. එහෙනම් ඔන්න අපි මේ පළවෙනි කොටස එහෙම නැත්නම් මේ නිල් සහ කහ පැහැයෙන් තිබුණ කොටස් දෙක නිර්මාණය කරලා ඉවරයි. දැන් අපි යනවා ඊළඟ පේලියේ කොටස් ටික බලන්න. එහෙනම් මම අර කිව්වා වගේ
මේක මෙතනින් ඉවර හින්දා එහෙම නැත්නම් අපිට ඔබට මතක නම් අපි මේ රෝ එක ඉවර හින්දා රෝ එකට අදාළ කොලම්ස් දෙක සටහන් කරලා ඉවර හින්දා අපි මේ එක ෆ්‍රේම් සෙට් එක මෙතන මේ විදිහට අවසන් කරනවා. ඒ අවසන් කරන්නේ මෙන්න මේ ෆ්‍රේම් කෝල්ස් එකට අදාළ ෆ්‍රේම් සෙට් එක. මේ විදිහට ඇල ඉරකින් මම ඒ කොටස අවසන් කරනවා. එහෙනම් අපිට තව තියෙනවා ඊළඟ පේලියට එහෙම නැත්නම් මේ කියපු ලා කොළ පාට සහ රතු පාට HTML 3-4 වෙබ් පිටු ටික නිර්මාණය කරන්න. ඒකට මම මේ විදිහට අර වගේම frame set calls එහෙම නැත්නම් මේ අපි සටහන් කරන්නේ ඊළඟ 150 බෙදෙන ආකාරය පිළිබඳව කියලා. මෙහෙම calls සමානයි. මම මේ තියෙන විදිහට මුලින්ම සටහන් කරනවා 150 සමානව තමයි හැම කොටසම මම වෙන් කරලා තියෙන්නේ. ඒකින්ද මුලින්ම මම මේ විදිහට සටහන් කරලා පෙන්නන්න. ඊට පස්සේ අපි බලමු අදාළ වෙනස්කම් කරාම කොහොමද එන්නේ කියලා. මම මේ විදිහට උඩු කොමයට මේක සටහන් කරනවා. හරි. ඊළඟට මේ ෆ්‍රේම් සෙට් එකේ ෆ්‍රේම් සෙට් එකේ calls 150 ඊළඟට වෙන් වෙන්න ඕනේ. ඒක වෙන් වෙන්නේ ඒ පළවෙනි කොටස frame src හැටියට මම යොදාගන්නේ අර කිව්වා වගේම html 3.html කියන වෙබ් පිටුව. ඊළඟට අර කියපු ඊළඟ කොටසට යොදාගන්නේ frame src සමානයි html4.html කියන වෙබ් පිටුව. එහෙනම් එතකොට ඒ කොටසත් ඉවරයි. අපි ඒකින්ද ඒකත් ෆ්‍රේම් සෙට් එක අවසන් කරමු. මම හිතනවා වඩාත් පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි මුලින්ම මේක රෝ දෙකකට වෙන් කරගත්තා. ඒ දෙකකට වෙන් කරගත්තේ 150 සම්පූර්ණ පිටුව කොටස් දෙකකට වෙන් කරලා ඊළඟට ඒකෙත් පළවෙනි පේලිය නැවත මම තීරු දෙකකට වෙන් කරගත්තා. ඒ තමයි මේ සටහන් කරලා තියෙන කොටසෙන් කියන්නේ. ඒ තීරු දෙකට වෙන් කරගත්ත 150 හැටියට පළවෙනි තීරුවේ දාන්න ඕනේ මොන වෙබ් පිටුවද, දෙවෙනි තීරුවේ දාන්න ඕනේ මොන වෙබ් පිටුවද කියලා මෙතන මම සටහන් කරලා තියෙනවා. ඊළඟට මේ සටහන් කරේ අපි වෙන් කරගත්තු ඊළඟ 150ට අදාළ එහෙම නැත්නම් පිටුවේ ඊළඟ පේලියට අදාළ තීරු දෙක වෙන් වෙච්ච ආකාරය සහ ඊට අදාළව අන්තර්ගත යුතු වෙබ් පිටු දෙක තමයි මේ සටහන් කරේ. ඊළඟට ඒ සියල්ලම අවසන් වුණාම සමස්ත ෆ්‍රේම් සෙට් එක එහෙම නැත්නම් මේ රෝ එකට අදාළ සම්පූර්ණ වෙබ් පිටුවම අපි අවසන් කරනවා මේ විදිහට කාණ්ඩ කරලා. එහෙනම් අපි මේකත් සේව් කරලා බලමු කොහොමද එන්නේ අවසාන ප්‍රතිඵලය කියලා. හරි, රිෆ්‍රෙෂ් කරලා බලමු. වෙනසක් වෙන්නේ නැහැ. පුංචි අඩුපාඩුවක් ඇත්තේ. අපි බලමු මොකක්ද අඩුපාඩුව කියලා. හරි, සමාවෙන්න. මෙන්න මෙතන frame set row නෙමේ rows. අපි ගොඩක්නේ සටහන් කරන්න තියෙන frame set rows කියලා S අකුරක අඩුවක් තියෙන. අපි බලමු ඒකද මේකට හේතුව කියලා. මේ විදිහට save කරලා refresh කරලා බලමු. ඔව්, ඒක තමයි හේතුව. මෙන්න දැන් අපි අර කියපු විදිහට පින්තූරේ විදිහට මගේ වෙබ් පිටු 4 නිර්මාණය වෙලා තිනවා. ප්‍රධාන වශයෙන්ම සමානව කොටස් 4කට මේ විදිහට වර්ග වෙලා මම මේ හදපු HTML 1 2 3 4 කියන වෙබ් පිටු 4 මේ තුල එකම වෙබ් පිටුවක් ඇතුලේ මේ විදිහට දිස් වෙනවා. මේ ඊට අදාළ කෝඩ් අපි බලමු. අර කිව්වා වගේ පුංචි වෙනස්කම් ටිකක් කරලා මම හිතනවා මම ෆ්‍රේම් සෙට් එකේ මෙතනට ප්‍රතිශතය 70ක් දීලා මෙතනට ප්‍රතිශතය 30ක් දුන්නොත් ඒ කියන්නේ මගේ සම්පූර්ණ පිටුව කොටස් බෙදෙන්නේ සමානව නෙමේ. ඉහළ කොටසට වැඩිපුරත් පහළ කොටසට අඩු වෙනුත් මේ විදිහට වෙන් කරලා අපි බලමු රිෆ්‍රෙෂ් කරලා ඒ පුංචි වෙනස්කම් කරලා මොකද වෙන්නේ කියලා. මේ බලන්න. එතකොට ඉහළ කොටසට වැඩිපුර ඉඩක් ලබා දීලා තිනවා ප්‍රතිශතාත්මකව. ඒ වගේම අපි බලමු සමාන විදිහට මම තියන්නම්. එතකොට වෙනස පැහැදිලිව පේන හින්දා මම 150 එතන තිබ්බා. කොලම් එකේ මම සටහන් කරනවා 80ත් 20 හැටියට මේ විදිහට මම සටහන් කරලා අපි බලමු. ඒ කියන්නේ පළවෙනි
තීරුව විතරයි මම මේ විදිහට සටහන් කරලා තියෙන්නේ. පළවෙනි පේලියේ තීරු දෙක වර්ගීකරණය කරලා තියෙනවා. මම ඒක සේව් කරලා ඔබට පෙන්නන්න. හරිනම් මෙන්න මේ කොටස් දෙක තමයි වෙනස් වෙන්න ඕනේ. මේ බලන්න ඊට පස්සේ ඔන්න මම මෙතනින් 80ක් ලබා දීලා තිනවා. මෙන්න මෙතන 120ක් ලබා දීලා තිනවා. අර ඉඩ ප්‍රමාණය අඩු නම් බලන්න මෙන්න මේ විදිහට ස්ක්‍රෝල් බාර් එකක් එනවා. අවශ්‍ය විදිහට අපිට අපේ වෙබ් පිටුව බලන්න පුළුවන්කම ලබා ගන්න ආකාරයට. එහෙනම් මම හිතනවා පැහැදිලි වෙන්න ඇති කොහොමද වෙබ් පිටු කිහිපයක් මේක ඇතුලේ සටහන් කරන්න. එකම වෙබ් පිටුවක් ඇතුලේ සටහන් කරන්න කියලා මම තව දෙයක් ඔයාලට පෙන්නන්න. දැන් මම මෙතන සටහන් කරලා තියෙන ඔබට පේනවා 100ට මම මේක පැහැදිලි කරන්න මෙතනදී 150ක් මම යොදාගෙන තියෙනවා. මම මේක වෙනස් කරන්න. එතකොට තමයි වෙනස පේන්නේ. මම මෙතන 170ක් යොදා ගන්නවා පළවෙනි කොටසට. ඉතුරු සියල්ලම දෙවෙනි කොටසට යොදා ගන්න කියලා කියන්නේ මට ප්‍රතිශතාත්මක වශයෙන් යොදන්නේ නැතුව මම මේ ඒ වෙනුවට සංකේතයක් පාවිච්චි කරනවා. මෙන්න මේ විදිහට තරුවක් පාවිච්චි කරන එකෙන් අදහස් කරන්නේ මේ කොටසට ඇරෙන්න ඉතුරු සියල්ලම ඊළඟ කොටසට යොදා ගන්න කියලා. අපි බලමු ඒකත් කරලා මොකද වෙන්නේ කියලා. මම මේ විදිහට සේව් කරලා රිෆ්‍රෙෂ් කරලා පෙන්නන්න. මෙන්න බලන්න ඉතිරි කොටස මේ සඳහා යොදා ගන්න කියලා මෙන්න 170ක් සහ ඉතිරි කොටස මේ විදිහට සටහන් වුණා. එහෙනම් තරුවක සංකේතයෙන් ඔබට පුළුවන් ඉතිරි කොටස සඳහා වෙන් කර ගන්න කියලා හඳුන්වා දෙන්න. එහෙනම් ඒ වගේම මම කිව්වට මේක කොටස් දෙකකට සහ තීරු දෙකකට විතරක් නෙමෙයි. ඔබට කැමති නම් මේ වෙබ් පිටුව ඇතුලේ ඉහළින් කොටස් දෙකක් පහළින් කොටස් තුනක් වශයෙන් ඔබට යොදා ගන්නත් පුළුවන්කම තියෙනවා. මම ඒකත් මේ වෙලාවෙම පෙන්නොත් හොඳයි කියලා හිතනවා. මම ඒකින්ද එහෙමම පෙන්නන්න. මම මෙතන 150ක් යොදා ගන්නවා. මැද කොටසට ඉතුරු ටික තියලා ඊළඟ කොටසට මම 120 මේ විදිහට සටහන් කරන. එතකොට 50 20 70යි මැද කොටසට ඉතුරු 30 යන්න ඕනේ. හැබැයි ඉතින් මම දුන්නේ නැහැ තාම ඒකට වෙබ් පිටුවක්. මම ඒකින්ද කෝකටත් මම මේකම කොපි කරලා අපි වෙබ් පිටු තුනක් ලබා දෙන්න ඕනේ. මේ විදිහට තුනක් සටහන් කරනවා නම් මම මෙතන ඉහළින් සටහන් කරපු දෙවනි වෙබ් පිටුව නැවත මෙතන සටහන් කරන්න. සටහන් කරලා සේව් කරලා පෙන්නන්න. අපි බලමු මේක ක්‍රියාත්මක වෙනවද කියලා. ඔය කියපු විදිහට මම රිෆ්‍රෙෂ් කරනවා. ඔන්න බලන්න මෙතන කොටස් තුනකට වෙන් වෙලා තියෙනවා. කියන්නේ මෙතන වෙබ් පිටු දෙකක් සහ මෙතන වෙබ් පිටු තුනක් ක්‍රියාත්මක වෙනවා. අපිට තියෙන්නේ අදාළ ප්‍රතිශතාත්මක වර්ගීකරණය කරලා අදාළ වෙබ් පිටු ලබා දෙන්න විතරයි. එහෙනම් මම හිතනවා පැහැදිලි වෙන්න ඇති වෙබ් HTML භාවිතයෙන් වෙබ් පිටුවක් නිර්මාණය කරගන්න එකේ ඉඳලා වෙබ් පිටු කිහිපයක් එකම HTML එකට යොදාගන්නේ කොහොමද කියලා. එහෙනම් දැන් සාර්ථකව HTML වෙබ් පිටුවක් ඔබට නිර්මාණය කරගන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ දවසේ තවත් අලුත් පාඩමකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට සමු ගන්නවා. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.